Hi friends, අද අපි ඔයාලට අරගෙන ආවේ 2015 රිලීස් වුණ The Curve කියන මූවි එක. මූවි එක පටන් ගන්නකොටම අපිට පෙන්වන්නේ මර්ලි කියලා ගර්ල් කෙනෙක්ව. එයා එයාගේ කාර් එකේ ගමනක් යන ගමන් තමයි ඉන්නේ. තව සතියකින් එයාගේ වෙඩින් එක තියෙන නිසා ඒකට සූදානම් වෙන්න නගරෙන් පිටතට යමින් තමයි හිටියේ. ඇත්තටම එයාගේ වෙඩින් එක ගැන එයා එච්චර උනන්දුවක් දැක්ුවේ නැහැ. එයා විශ්වාස කළේ නැහැ එයා මැරි කරන්න යන්නේ කියලා. ප්‍රධාන මාර්ගයෙන් අතුරු මාර්ගයකට එයා වාහනය හරවනවා. ඉතින් එයා හිතනවා මේ ෂෝට් කට් එකෙන් යන මාර්ගය ගොඩක් ලස්සන ඇති කියලා. ඒත් එයා ඉස්සරහට යනකොට කාර් එකේ බ්‍රේක් ඩවුන් එකක් එනවා. මර්ලි කාර් එක ස්ටාර්ට් කරන්න try කරනවා එයාට ඒක කරගන්න බැරි වෙනවා. ඒ වගේම ඒ පැත්තට සිග්නල් තිබුණේ නැහැ. ඉතින් ඒ නිසා උදව් ඉල්ලන්න කාටවත්ම කතා කරගන්න බැරි වුණා. මේ තැන ගොඩක් පාළු ස්වභාවයක් ගත්තා. ඒ නිසා මර්ලි ටිකක් කලබල වුණා. මේ අතරේ එතෙන්ට බෝයි කෙනෙක් එනවා. එයාගේ නම ක්‍රිස්ටින්. මර්ලි ගැන අනුකම්පා කරලා කායක හදන්න පටන් ගන්නවා. එයා කුමාරි කායක හැදුවට පස්සේ මර්ලිට ගොඩක් සතුටු හිතුණා. ඉස්සෙල්ලාම ක්‍රිස්ටින් මර්ලිගේ හිත ඇද ගන්න විදියට හොඳින් කතා කළා. මේ අතරේ මර්ලි හිතනවා ඒ බෝයි කායක හදන්න උදව් කළා. මම එයාට ලිෆ්ට් එකක් දෙනව වෙනුවට මං එයාව එතන දාලා ආවා කියලා. ඊට පස්සේ ක්‍රිස්ටින්ට කතා කරලා එයාව වාහනයට ගන්නවා. ඇත්තටම මර්ලිගේ ජීවිතේ කරන ලොකුම වැරද්ද මේක කියලා එයා හීනකින්වත් හිතුවේ නැහැ. ඉස්සෙල්ලාම ක්‍රිස්ටින් මර්ලිගේ හිත ඇද ගන්න විදියට හොඳින් කතා කළා. නමුත් එයාලා ටික දුරක් යනකොට එයාගේ කතාව වෙනස් වුණා. ඒ වගේම හැසිරීමත් වෙනස් වුණා. එයා මර්ලි එක්ක අමුතු විදියට අමුතු දේවල් කතා කරනවා. මර්ලි තේරුම් ගන්නවා ක්‍රිස්ටින් කියන්නේ හරිම චීප් බෝයි කෙනෙක් කියලා. ඒ වගේම ක්‍රිස්ටින්ට මොනවද ඕන වෙලා තිබ්බේ කියලාත්. මර්ලි කාර් එක නවත්තනවා. එයා කියනවා ක්‍රිස්ටින්ට කාර් එකෙන් බැහැලා යන්න කියලා. ඒ ක්‍රිස්ටින්ට හිත දුන්නේ නැහැ කාර් එකෙන් බහින්න. ඇත්තටම මර්ලි ඉන්නේ ලොකු කරදරයක කියලා එයාවත් දැනන් හිටියේ නැහැ. ක්‍රිස්ටින් එයා ළඟ තිබ්බ පිහියක් එළියට අරගෙන මර්ලිව බය කරනවා. මර්ලිට එයාගේ ජීවිතය බේරගන්න උවමනා නිසා ක්‍රිස්ටින්ට කීකරු වෙන්න සිද්ධ වුණා. ඒ වගේම ක්‍රිස්ටින් කියන පැත්තටම කාර් එක ඩ්‍රයිව් කළා. මේ අතරේ මර්ලි දකිනවා ක්‍රිස්ටින් සීට් බෙල්ට් එක දාගෙන නැහැ. මර්ලිගේ ලයිෆ් එක බේරගන්න මේක පොයින්ට් එකක් කරගත්තා. මර්ලි කාර් එක වංගුවක් ගන්නකොටම කන්දෙන් පහළට කැපුවා. ඒත් එක්කම කාර් එක කන්දෙන් පහළට වැටුණා. සීට් බෙල්ට් එක දාගෙන හිටපු නිසා මර්ලි ආරක්ෂිතයි. නමුත් අවාසනාවන්ත විදිහට එයාට කාර් එකෙන් බහින්න බැරි වුණා. මොකද එයාගේ කකුල සීට් එකට හිර වෙලා තිබ්බ නිසා. මර්ලි කකුල උඩට ගන්න ගොඩක් උත්සාහ කළාත් එයාට ඒක කරගන්න බැරි වුණා. අපිට දැන් මේ පේන්නේ ක්‍රිස්ටින් එළියේ ඉන්නවා. හොඳින් හිටියා. කිසිම කරදරයක් වෙලා තිබුණේ නැහැ. මර්ලිව ඇතුළෙම තිබ්බා. අනේ පව්. මර්ලි උදව් ඉල්ලලා කෑ ගැහුවා. ඩක් රෑ වුණා. අඳුර වැටුණා. ඒත් කිසිම දෙයක් වෙනස් වුණේ නැහැ. මර්ලි තාමත් කාර් එකේ හිර වෙලා ඉන්නවා. එයාට පැන ගන්න බැරි වුණා. වගේම එයාගේ කාර් එකේ දොරවල් ලොක් වෙලා තමයි තිබ්බේ. රෑ වෙනකොට සීතල එන්නම වැඩි වුණා. එයාගේ කාර් එකේ තිබ්බ ඇඳුම් ටිකක් ඇඟට දාගත්තා. කාර් එකේ බැටරි එකක් තිබ්බ නිසා හීට් එක ඔන් කරගත්තා. මර්ලි සීතලෙන් නම් බේරුණා. නමුත් මේක කැලයක්නේ. කැලේ ඉන්න සත්තු එයාගේ කාර් එක වටේට ඇවිදින්න පටන් ගත්තා. ඒක නිසා මර්ලි හෙඩ් ලයිට් එක පත්තු කරා. සත්තු බය වෙලා පැනලා දිව්වා. හරි රාත්‍රිය ගෙවුණා. ඒත් මර්ලි ලොකු කරදරයක වැටලා තමයි ඉන්නේ. වතුර ටිකක් ඉතුරු වෙලා තිබිලා ඒ ටික මර්ලි බිව්වා. ඒ විදිහටම එදා දවසත් ගෙවුණා. ඉරෙන්න පුළුවන් විදියක් නම් එයාට පෙනුනේ නැහැ. ඒ වෙනකොටත් එයා හොඳ තත්වයක හිටියේ නැහැ. ක්‍රිස්ටින් එතෙන්වත් ඇවිල්ලා වද දෙන්න පටන් ගත්තා. ක්‍රිස්ටින් නම් හොඳ තත්වයේ තමයි හිටියේ. එයා මර්ලිට කියනවා මේ ළඟ තිබ්බ ගෙදරක් හොයාගත්තා කියලා. ඒ වගේම ඒ ගෙදර කට්ටියක් ජීවත් වෙලා තිබුණා. දැනට නම් මෙහි කවුරුත් නැහැ කියලාත් කිව්වා. මර්ලිට පේන්න ක්‍රිස්ටින් ගෙනාපු එක කෑම් වර්ග කන්න පටන් ගත්තා. මර්ලි මිය යාමට ආසන්නයි කියලා ක්‍රිස්ටින් දකිනවා. ඒ නිසා එයා එතනින් පිට වෙලා යනවා. අත් රාත්‍රියක් උදා වෙනවා. මර්ලි කාර් එකෙන් ලයිට් එකක් හොයාගෙන ගිනි මැලයක් පත්තු කරගත්තා. එයාට ටික වෙලාවකින් නිින්ද යනවා. ඒත් එයාට වැඩි වෙලාවක් නම් නිදා ගන්න හම්බුනේ නැහැ. එයාගේ ඇඟේ මීයෝ දුවන්න පටන් ගත්ත නිසා. එයා ස්ට්‍රෙස් එකෙන් හිටපු නිසා කොහොම හරි එක මීයෙක්ව මරාගත්තා. වගේම එයා ගොඩක් බඩගින්නේ හිටපු නිසා ඒ මීයව එයා කෑවා. උදා උදේ ෆෝන් එක රින් වෙන සද්දය ඇහිලා එයාට ඇහැරෙනවා. කොහොම හරි ෆෝන් එක හොයා ගන්නවා. එයාට අලුත් බලාපොරොත්තුවක් එනවා. ආයෙත් එතෙන්ට ක්‍රිස්ටින් එනවා. එයාගේ බලාපොරොත්තු නැති කරගෙන. මර්ලි ඉක්මනටම එයාගේ ෆෝන් එක හංග ගන්නවා. අර ගෙදර මිනිස්සු ආයෙමත් ආවා කියලා ක්‍රිස්ටින් කියනවා. ඒත් ඒ ගෙදර මිනිස්සුන්ව මං හිර කරලා දැම්මා. මර්ලි ඔයා මට බය වෙන්න එපා. මං ඔයාට උදව් කරන්නම් කියලා කියනවා. ඒත් මර්ලි ෆෝන් එක හංගගෙන ඉන්නවා දැකලා ක්‍රිස්ටින් ඒක උදුරලා ගන්නවා. පස්සේ ක්‍රිස්ටින් මර්ලිට ගියතක් දීලා කියනවා මේ දොර කපා ගන්න කියලා. මර්ලි කියනවා මේ කියතෙන් දොර කපන්න බෑ කියලා. ටින් කියනවා ඔව් ඔයා හරි. මේ කියතර දොර කපන්න බෑ තමයි. මම මේ කියත ගෙනාවේ දොර කපන්න නෙමෙයි. මම මේක ඔයාට දුන්නේ ඔයාගේ කකුල කපා ගන්න. ඒකෙන් නිදහස් වෙන්න කියලා කියනවා. ඔයාට මේකෙන් නිදහස් වෙන්න තියෙන එකම විකල්පය මේක කියලාත් ක්‍රිස්ටින් කියනවා. එහෙම කියලා ක්‍රිස්ටින් එතනින්
එතනින් පිටත් වෙලා යනවා. මර්ලිට ඕන උනේ කොහොම හරි මෙතනින් ගැලවෙන්න. ඒත් එයාගේ අතින් එයාගේ කකුල කපා ගන්න තරම් එයාට ධෛර්යයක් තිබුණේ නැහැ. රාත්‍රියේ මර්ලිට වතුර පිපාසයක් දැනුණා. එම එයා මැරිලා වගේ දැනුණා. එතකොටම වාසනාවකට වගේ වහින්න පටන් ගත්තා. දැන් ගොඩක් වතුර තියෙන නිසා පිපාසයෙන් නම් මිය යන්නේ නැහැ. එයා කාර් එකේ රේඩියෝ එක දානවා. නිවුස් වලට යනවා පවතින අධික වර්ෂාවත් එක්ක පාරවල් ජලයෙන් යට වෙලා කියලා. මේ හේතුව නිසා ඩ්‍රයිවර්ස්ලා යාළගේ වාහන ප්‍රධාන මාර්ගයෙන් අතුරු මාර්ගවලට හරවනවා. ඒ කියන්නේ මර්ලි හිර වෙලා ඉන්න තැනට තවත් වාහන එනවා. මෙන්න මර්ලිට තවත් සැරයක් බලාපොරොත්තුවක් ආවා. මර්ලිට උදව් කරන්න කවුරුම හරි එයි කියලා. එකම ඒ ළඟ වාහනයක සද්දයක් ඇහිලා බලනකොට අනේ ඒ වෙන කවුරුත් නෙවෙයි ක්‍රිස්ටීන්. මර්ලිට එකපාරටම අයිඩියා එකක් එනවා. අර මැරුණ මීයාගේ ලේ ටිකක් එයාගේ කකුලේ ගා ගන්නවා. දැන් ක්‍රිස්ටීන් හිතයි මම කකුල කපා ගන්න වෙලාවේ මැරෙන්න ඇති කියලා. මර්ලි මැරිලා වගේ හිටියා. ඉතින් ඒ වගේම ක්‍රිස්ටීන් හිතනවා මර්ලි මැරෙන්න ඇති කියලා. ක්‍රිස්ටීන් මර්ලිගේ කාර් එකට ඇතුල් වෙන්න යනකොටම මර්ලි පීයකින් අනිනවා. මර්ලි එයාගේ යතුර ගන්නවා. ඊට පස්සේ ක්‍රිස්ටීන්ගේ කාර් එක ලොක් කරලා යතුර එළියට විසි කරනවා. මර්ලි ඇත්තටම එහෙම දෙයක් කළේ ක්‍රිස්ටීන්ගේ කාර් එක දැකලා ඒ පැත්තට කවුරුම හරි උදව් කරන්න එයි කියලා. ඒත් ක්‍රිස්ටීන් කාර් එකෙන් එළියට ආවා. මේ අතරේ පොලිස් නිලධාරියෙකුත් එතෙන්ට එනවා. මර්ලි උදව් වෙලලා හයියෙන් කෑ ගැහුවා. වැස්ස පටන්ගෙන තිබුණ නිසා ලොකු කුණාටුවක් ඇති වෙන්න පටන්ගෙන තමයි තිබ්බේ. ඒ නිසා මර්ලිගේ කටහඬ එයාට ඇහුනේ නැහැ. කොහොම හරි ක්‍රිස්ටීන් පොලිස් කාර්යාලයෙන් උදව් ඉල්ලගෙන එයා පිටත් වෙලා යනවා. අව් අසරණ මර්ලින් කෑ ගහනවා. එයා හිතනවා මෙහෙම හිටියට වැඩක් වෙන්නේ නැහැ. මෙතනින් පැන ගන්න නම් මොකක්ම හරි කරන්න ඕනේ කියලා. එයා ගැඹුරින් කල්පනා කරනවා. ඊට පස්සේ එයාට හිතෙනවා එයාගේ කකුල කපා ගන්න ඕනේ කියලා. මොකද වාසනාවකට වගේ වර්ෂාව වැඩි වෙලා තිබ්බ නිසා ගම් වතුර තත්ත්වයක් ඇවිල්ලා එයාගේ කාර් එක ගහගෙන යන්න පටන් ගන්නවා. මේ අතරේ කාර් එකේ දොර ඇරුණා. කකුල කපා ගන්නේ නැතුවම එයා නිදහස් වුණා. එයා පීනලා වතුරෙන් ගොඩට ආවා. එතකොට එයා දකිනවා ගෙදරක ලයිට් දාලා තියෙනවා. ඒ වගේම කවුරු හරි කෑ ගහන සද්දයකුත් ඇහුණා. ක්‍රිස්ටීන් කිව්වේ මේ ගෙදර ගැන තමයි. අනිවාර්යෙන්ම ක්‍රිස්ටීන් ඇතුලේ තමයි ඉන්නේ කියලා එයා හිතනවා. ඊට තිප්පා එතනින් පැනලා වෙන පැත්තකට ගිහිලා බේරෙන්න. ඒත් මර්ලි ඒ ගේ පැත්තටම ගියා. වගේම මර්ලිට තේරෙනවා මෙතන ගොඩක් උගුල් අටවලා තියෙනවා කියලා. මේ අතරේ මර්ලි දකිනවා ගෙදර හිමිකරුවා මරලා දාලා ඉන්නවා. ක්‍රිස්ටීන් එයාට හෙල්ප් කරන්න ආපු පොලිස් කාර්යාවත් මරලා තිබ්බා. ඒ වගේම තව ගර්ල් කෙනෙක් ගෙදර පැන්දලා දාලා හිටියා. මර්ලි ඒ ගර්ල්ව බේරගන්න හදනකොටම ක්‍රිස්ටීන් එතෙන්ට එනවා. කාර්යාගේ තුවක්කුව මර්ලි ගන්නවා. මේ දෙන්න හොඳටම රණ්ඩු කරනවා. අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න මර්ලි ක්‍රිස්ටීන්ව ගෙදරින් පහළට තල්ලු කරලා දානවා. එයාගේ කකුල කෙලින්ම උගලකට අහු වෙනවා. ඔහුගේ තත්ත්වය ගොඩාක් බරපතල වුණා. මර්ලි එයා ළඟට ඇවිල්ලා පිහියක් දෙනවා. ඔයාට මෙතනින් නිදහස් වෙන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ කකුල කපා ගන්න එක කියලා කියනවා. පිහියකින් තමන්ගේම කකුල කපා ගන්නවා කියන්නේ ගොඩාක් අපහසු දෙයක්. ඒ වගේම වේදනාකාරී දෙයක් කියලා මර්ලි කියනවා. එහෙම කියලා මර්ලි අර ගර්ල් එක එතනින් පිටත් වෙලා යනවා. එතකොට අපිට පේනවා ක්‍රිස්ටීන් එතනම මිය යනවා. ඉතින් මේ කතාවෙන් කියන්නේ කාට හරි අයහපතක් කරොත් අපිටත් ඒ අයහපතම කවදා හරි අත්විඳින්න සිදු වෙනවා කියලා. අක්කුව මර්ලි ගන්නවා. මේ දෙන්න